සෙට් එකක් නෑ. ෆන්ක්ෂන් එක තමයි මල්ලි ක්‍රියාත්මක වෙන්නේ. අපි ටෙස්ට් ඒරියා අපි කරා අපි පළවෙනි රොටි ෆන්ක්ෂන් එකේ දෙවෙනි එකට කොල්ල වැඩ. මොන ලයින් එකේ ඉන්නවා කට්ටිය වැඩ කරනවා. කට්ටියම ලයින් එක අල්ලගෙන යන්න මල්ලි. ජය වේවා. මේ සෙක අල්ලගෙන යන්න. කම් බ්‍රෝ. පිටේ වැරදුනා. අතේ පිටි ටිකක් ගාගන්න. අර එකක් ගැව්වරේ පොඩ්ඩක් ඉන්නෝ. ඒකත් ගෙවනවා. තවදන් බව. සතු කො. රෝමල් යවුනේ. මුනේ ලයින් ලගියනේ අතේ හැලෙන්නේ. වයියා. කොටුවට තිබෙන්න
Apa